හෙලෝ මගේ DC game අලුත් චැනල් එකට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. මේ මගේ තුන්වෙනි වීඩියෝ එක. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරලා නැත්තම් දැන්ම ලයික් කරන්න. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. යාළුවනේ ඉතින් අද මං යන්න හදන්නේ කෞතුකාගාරේ නෙමේ, කොළඹ. ඇඩ් එකක් ආවා ඉතින් යාළුවනේ එක පාට්ටම. ලොග්ඩ් ඉන් කියලා වැටුණා එක පාට්ටම. හරි එහෙනම් ඉතින් යාළුවනේ කට්ටිය නගින ඔයාලට පේනවා ඇති. කට්ටිය නගිනවා. තව කට්ටිය ඉන්නවාද කොහෙද තමා. යාළුවනේ ඉතින් ස්ටැක් කරන්න තමා දැන් තියෙන්නේ. මං ඔයාලට කලින් වීඩියෝ එකෙත් කිව්වා මට රෙකෝඩ් කරද්දි සද්ද දාන්න බෑ කියලා. ඒ හින්දා පොඩි සමා වෙන්න. යාළුවනේ ඉතින් යනවා ඔයාලට පේනවා ඇති. ඔයාලා තම්බ්නේල් එකේ දකින්න ඇති මං මේ කොහෙද යන්නේ කියලා. යාළුවනේ ඉතින් වංගුවකුත් තියෙනවා. ලස්සනට කපන වීඩියෝ එකකුත් තියෙනවා යාළුවනේ ඉතින්. යාළුවනේ ඉතින් වංගුවක් තියෙනවා. මං ඔයාලට වෙනද වගේ කොළඹ යන වීඩියෝ වල කෙලින් පාර තමා මේ තියෙන්නේ යාළුවනේ. ඔයාලා දන්නවා ඇති මගේ වීඩියෝ බලන අය. යාළුවනේ ඉතින් තවත් වංගුවක් තියෙනවා. පොඩ්ඩක් වැදුනා ඉතින් යාළුවනේ. මං පොඩ්ඩක් හයියෙන් යනවා වැඩි. මට මේ ගේම් එක එච්චර ගහලා පුරුදු නෑ. යාළුවනේ ඉතින් යනවා මේ නෙළුම් කුලුණක් පේන ඔයාලට පේනවා ඇති. පොඩ්ඩක් කොළ පාටට විතරයි පේන්නේ. ඉතුරු ටික මට ගන්න බැරි වුණා ඔයාලට පෙන්නන්න. යාළුවනේ ඉතින් යනවා. යාළුවනේ ඉතින් ඉස්සරහින් බස් ටිකකුත් යනවා. මම ඉතින් මේ ගේම් එක වැඩිය ගහලා නැති හින්දා එක එක මෝඩ වැඩ කරන්න යනවා. ඉස්සරහින් දාන්න යනවා. යාළුවනේ ඉතින් යනවා. යාළුවනේ ඉතින් ආයිත් වැදුනා. රතු කෝඩ් එකේ යන්නේ නෑ. ඒ වුණත් මයි යනවා රතු කෝඩ් එකේ. යාළුවනේ ඉතින් අර කලින් වීඩියෝ වල වගේම ආයිත් මං මෝඩ වැඩක් කරගෙන තියෙනවා. මැප් එක බලාගෙන නෙමෙයි ගිහිල්ලා තියෙන්නේ. ආයෙ ඉතින් හරවගෙන යනවා. යාළුවනේ ඉතින් මෙතනින් දැම්මොත් කේස් යයිද දන්නේ නෑ. යාළුවනේ ඉතින් මෙහෙ මෙතනින් දාන්න මං මේ යන්නේ. එහෙන මෝඩ වැඩ කරන්නේ මං. ගේම් එක වැඩිය ගහලා පුරුදු නැති හින්දා. ඔන් යාළුවනේ ඉතින් හිර වුණා මෙතන. දැන් ඉතින් පිටිපස්සට හැරගෙන තමයි ඉතින් එහා පැත්තේ පාරට දාලා ගන්න වෙන්නේ. යාළුවනේ ඉතින් ඒ වාහනේ ඉන්න කට්ටිය හරිම හොඳයි. මොකද මං පිටිපස්සට ගන්නකම් හිටියා. යාළුවනේ ඉතින් මේ පැත්තේ පාරක් නෑ. මං මෝඩ වැඩක් කරා. ඒ පැත්තේ පාරක් නෑ. බස් එක දැන් මේ පැත්තට. දැන් ආයි හරවලා යන්න බැයි. අර හෙට වාහනයක් ආවොත් බස් එක වදිනවා දැන්. හොඳ වෙලාවට වාහනයක් එන්නේ නෑ. ඒ වෙලාවේ වාහනයක් එන්නේ නෑ. ඔය බස් එකයි වෑන් එකයි විතරයි යන්නේ. යාළුවනේ ඉතින් ඔතනින් ඇතුළට තමා දාන්න ඕනේ. ඔන්න ඔතනින් තමා දාන්න ඕනේ යාළුවනේ. අයියෝ වැදුණා නේ ආයෙත්. යාළුවනේ ඉතින් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයිත් මතක් කරනවා තුන්වෙනි පාරටත් ලයික් කරලා නැත්තම් ලයික් කරන්න. හරි එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලා මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? කරපල්ලා දැම්ම..